අපි බලමු පදාර්ථයේ විද්‍යුත් ස්වභාවය හදාරන්න පුළුවන් කොහොමද කියලා. මෙහිදී අපි මේ සාමාන්‍ය බැටරියක් එහෙම නැත්නම් අපි කියනවා වියලි කෝෂයක් එහෙම නැත්නම් ඩ්‍රයි සෙල් එකක් කියලා කියනවා. මේ බැටරි එක තියෙන කොටස් දෙකක්. පිටතින් තියෙන මේ තහඩු කැබැල්ල ඒක ඇත්තටම ඍණ ආරෝපිතයි right. ඒ වගේම ඇතුලෙන් තියෙන කළු පැහැති කාබන් කූර ඇත්තටම ධන අග්‍රය. එතකොට ඍණාග්‍රය සහ ධනාග්‍රය අපි තඹ වයර් එකකින් එහෙම නැත්නම් ඇලුමිනියම් වයර් එකකින් මේ විදිහට යා කරලා අපි ඒකේ පරිපථයේ මැද්දේ බල්බ් එකක් දැම්මොත් මේක දැල් වෙන්න පටන් ගන්නවා. එතකොට මෙහිදී සිදු වුණේ වියලි කෝෂයේ තියෙන බැටරියේ තියෙන රසායනික ශක්තිය විද්‍යුත් බවට පත් වෙනවා. ඒක පරිපථය දිගේ ගලාගෙන ගිහිල්ලා මේ බල්බ් එක පත් වෙන පටන් ගන්නවා. එතකොට මෙහිදී ආලෝක ශක්තිය නිෂ්පාදනය වෙනවා. මේක තමයි එක උදාහරණයක් විද්‍යුතයේ පදාර්ථයේ කොටසක් බව පෙන්වන්නට. විද්‍යුත් කෝෂ මගින්. හොඳද? ඊළඟට තව එකක් තියෙනවා. මේක ටිකක් ඉස්සරලකට වැඩිය ටිකක් අමාරු කොටසක් ඔබ නිතරම දකින්නේ නැහැ. විද්‍යාගාරයක් තුලදී අපිට පුළුවන් බීකරයක් අරගෙන ඒකට කාඩ්බෝඩ් කැබැල්ලක් එහෙම නැත්නම් අපි කියනවා ඩයෆ්‍රම් එකක් සවිවර පටලයක් මැදින් තියලා මේ විදිහට තහඩු කැබලි දෙකක් දෙපැත්තට දැම්මොත් තඹ හෝ ඇලුමිනියම් වගේ එතකොට අපි මේකට කියනවා ඉලෙක්ට්‍රෝඩයක් කියලා. එතකොට මේ ඉලෙක්ට්‍රෝඩේ පමණක් මදි අපිට ඉස්සෙල්ලා භාවිත කළා වගේ වියලි කෝෂයක් මේ පරිපථයට සම්බන්ධ කළොත් අපි කරන්නේ විද්‍යුත් ශක්තිය ලබා දෙනවා මේ පද්ධතියට. දැන් අපි කරන්නේ විද්‍යුත් ශක්තිය ලබා දීලා රසායනික වෙනස්කමක් කරනවා ජලයේ. මෙහිදී ජලය විච්ඡේදනය වෙලා හයිඩ්‍රජන් වායුව සහ ඔක්සිජන් වායුව නිපද වෙන්නට පටන් ගන්නවා. ධනාග්‍රයෙන් ඔක්සිජන් වායුවත් ඍණාග්‍රයෙන් හයිඩ්‍රජන් වායුවත් නිකුත් වෙනවා. මේකට අපි කියනවා ජලයේ විද්‍යුත් විච්ඡේදනය කියලා. මේක තමයි තවත් උදාහරණයක් අපිට පෙන්වන්න පුළුවන් පදාර්ථයේ විද්‍යුත් ස්වභාවයක් තියෙනවා කියලා. තව සරල උදාහරණයක් තියෙනවා. අපි මේ වැස්ස වෙලාවට එහෙම නැත්නම් වැස්සට ඉස්සරලා අපි බැලුවොත් එළියේ තියෙන උස ගස්, පොල් ගස් වගේ ඒවායි කෙලවරේ ස්ථಿತಿ විද්‍යුතේ ගැප් වෙනවා. ඒවා ධන ඍණ ආරෝපණ වෙන් වෙලා ඒවත් ගැප් වෙනවා. ඒ වගේම පහලින් තියෙන වැහි වලාකුළු වල ස්තර වෙන් වෙලා මේ ආරෝපණ විසර්ජනය වෙන අවස්ථාවේ තමයි අපි දකින්නට ලැබෙන්නේ විදුලි ගැටීම සහ මේ ගොරවන එක සිද්ධ වෙන්නේ ඒ අවස්ථාවේ. හොඳද? මෙහිදී ස්ථಿತಿ විද්‍යුතේ තමයි මේ විසර්ජනය වෙන්නේ. ඒ වගේම මේ පින්තූරේ තියෙන මේ ළමයාගේ කොණ්ඩේ මේ විදිහට ඇදිලා තියෙන්නේ ස්ථಿತಿ විද්‍යුතේ හින්දා ඔබ පීරුවත් පනාව කරන් ඒක දකින්නට පුළුවන්.